Aibuan wale හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make a block for this elegant dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන ගවුමට කොහොමද අපි පහසුවෙන්ම බ්ලොක් එක නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අද මම පාවිච්චි කරන්නේ බොරුලක් රහිතව බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලා තවමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක මුලින් බලලා බේසික් බ්ලොක් එක කොහොමද නිර්මාණය කරන්නේ කියලා ඉගෙනගෙන ඒක ආධාරයෙන් මේ ගවුම නිර්මාණය කරගන්න. ඉතින් මේ ගවුමේ උසට මම අරගෙන තියෙනවා අඟල් 34ක්. ඉතින් මේ විදිහට ඔයාලා මුලින්ම නැම්මට බ්ලොක් එක නිර්මාණය කරගන්න ඕනේ. ඒ වගේම මතක තියාගන්න ඉන ඩාට් එකත් ඒ වගේම අංශ ඩාට් එකත් බස් පොයින්ට් එක දක්වාම ඔයාලා නිර්මාණය කරගන්න ඕනේ. දැන් මූලික කරපළල අඟලකින් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා අඟල් භාගයේ සිට අඟලක් ඔයාලා අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට වට කපා ගන්නවා. දැන් මම මේ ගවුමට අදාළ බ්ලොක් එකෙන් ඉන කොටසත් සායි කොටසත් කපලා වෙන් කරලා මගේ අංශ ඩාටයත් ඉන ඩාටයත් කපලා මේ විදිහට වෙන් කරගෙන ඉන ඩාටය වහලා ඉන ඩාටය අගයත් අංශ ඩාටයට මම ලබලා දෙනවා. ඒ වගේම අංශයෙන් 8න් 3ක් මම මේ විදිහට හැඩ කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් දැන් මෙතන බලන්න ඔයාලගේ තියෙන අඳින උරහිස කීයද කියලා. ඒ තියෙන ගාන 3න් බෙදාගෙන ඔයාලා මේ විදිහට 3ට බෙදාගත්ත සංඛ්‍යාව පාවිච්චි කරලා ඒකෙන් 3න් 2ක් අතෑරලා ඉතිරි කොටස මේ විදිහට මාක් එකක් දාගන්න ඕන ඉතිරි කොටසට. ඉතින් උදාහරණයකට අඳින උරහිස අඟල් 3ක් තියෙනවා නම් ඔයාලා අඟල් 2ක් අතෑරලා ඊළඟ අඟලට තමයි ඒ විදිහට මාක් එකක් දාගන්න ඕනේ. දැන් බලන්න මම මෙතන බස් පොයින්ට් එකේ ඉඳලා අඟල් 3ක් ඉහළට ඉස්සුවා. ඊට පස්සේ අනිත් බස් පොයින්ට් එකේ ඉඳලා ඔයාලගේ ඩාට්ස් අතර පරතරයම ලකුණු කරන්න ඕනේ. ඉතින් මම ගත්තේ ඩාට්ස් අතර පරතරය 7මාරයි. ඒ 7මාරම මම ලකුණු කරගත්ත ඇලයට. දැන් මට අවශ්‍ය වෙනවා මගේ සායි කොටස ඩාට් එක ඉවත් කරගෙන ඒ ලයින් හැඩයක් නිර්මාණය කරගන්න. ඉතින් ඒ සඳහා මුලින්ම කරන්න ඕනේ මේ විදිහට ඔයාලා ඩාට් එක ඉවත් කරලා පහළ වාටිය දක්වා රේඛාවක් ඇඳගන්න එක. ඉතින් ඔයාලට මෙතන නම්බර්ස් දාගන්න පුළුවන් පැටලෙයි කියලා බය හිතෙනවා නම් කැපුවට පස්සේ. එතකොට ඔයාලට මේක ක්‍රමානුකූලව අලව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම දැන් ඩාට් ඉවත් කරගෙන තියෙනවා. මට අවශ්‍ය කරන ඒලයින් හැඩය ලැබිලා තියෙනවා. මම දැන් යටින් කොලයක් තියලා මේ විදිහට වට කපා ගන්නවා. දැන් ඔයාලා මේ විදිහට පළු දෙකම එකට ලං කරලා අපි කපාගත යුතු හැඩය මාක් කරගන්නයි යන්නේ. ඉතින් අපි මුලින් මේ විදිහට අපේ වම් අත පැත්තේ අත් කටේ ඉඳලා අඟල් 3ක්
ඉදිරියට ලකුණු කරගත්තා. ඊට පස්සේ ඉනේ සිට අඟල් 7ක් පහළට ලකුණු කරගන්නවා. ඉතින් මේක කොටස් 3කින් යුතු ගවුමක්නේ. ඊට පස්සේ මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ මේ විදිහට නැම්ම ළඟ ඉඳලා අඟල් 4ක් අතෑරලා අපි ඉහළ සිට අපි මතකනේ අපි බස් පොයින්ට් එක ළඟින් අඟල් 3ක් කිස්සුවා. ඊට පස්සේ අපි දකුණු පැත්තේ බස් පොයින්ට් එක ළඟින් ඇලේට අපි ඩාට්ස් අතර පරතරය ලකුණු කරගත්තා. මගේ 7මාරයි 7මාරම මම ලකුණු කරගත්තා. ඊට පස්සේ අපි මේ රේඛා ටික දැන් හැඩ කරලා ඇඳගන්න යන්නේ. හොඳින් බලන්න කොහොමද ඒක කරගන්නේ කියලා. දැන් මම මුලින්ම කරන්නේ මගේ වම් අත පැත්තේ තියෙන මූලික කටේ ඉඳලා මම අඟල් 3ක් ඉදිරියට ලකුණු කෙරුවානේ. ඊට පස්සේ මේ විදිහට මම ඉනේ සිට අඟල් 7ක් ලකුණු කරගත්ත ප්‍රදේශයට මේ විදිහට හැඩ කරලා ඇඳ ගන්නවා. දැන් මේ බස් පොයින්ට් එකේ ඉඳලා අඟල් භාගයක් මම ඈත් කරලා ඩොට් එකක් තියාගත්තා. ඊට පස්සේ ඔයාලට මතකනේ අපි අඳින උරහිස තුනට බෙදාගත්තා. මෙන්න මේ ආකාරයට ඉහළට හැඩය ඇඳගෙන මේ අපි 4ක් ගත්තේ අපි මැද නැම්මේ ඉඳලා 4ක් එහාට ගත්තේ ඒ අංශය දක්වා මේක හැඩ කරගෙන එනවා. දැන් මම මේ తాවකාලිකව අලවගත්ත මගේ කඳ කොටසයි සාය කොටසයි මේ විදිහට මම වෙන් කරගන්නවා. ඊට පස්සේ අපි අංශ ඩාටය අලවගෙන අංශ ඩාට දෙකක් තියෙන දෙපැත්ත ඒ දෙකම අලවගෙන මේ සාය කොටසට අපි මේක සම්බන්ධ කරගන්නවා. මතක තියාගන්න අපි తాවකාලිකව තමයි මේ දේවල් කරගන්නේ. මොකද අපිට අවශ්‍ය වෙනවා අපේ පතුරම නිසියාකාරව නිර්මාණය කරගන්න. ඒ නිසා තමයි අපි මේ විදිහට පියවරෙන් පියවර කරන්නේ. ඉතින් ඔයාලත් ඒ විදිහටම කරගත්තොත් තමයි මේ ලස්සන ගවුම ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අපි නිර්මාණය කරගත්ත හැඩය ලස්සනටම ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේ හැම කොටසක්ම වෙන වෙනම කපාගෙන මැහුම් වාසි තියාගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට මේ බ්ලොක් එක නාස්ති කරන්න නැතුව මේක ට්‍රේස් කරලා වෙනත් කොලයකට ගන්න පුළුවන්. ඉතින් මට මේක නැවත අවශ්‍ය නැති නිසා මම මේ බ්ලොක් එකම කපලා වෙන් කර ගන්නවා. ඉතින් මතක තියාගන්න අංශ ඩාක් ඊට පස්සේ ඕපන් කරගන්න ඕන. මොකද මේ හැම කොටසක්ම ඔයාලා රෙද්ද මත තියලා මැහුම් වාසි තබා ගනිමින් තමයි කපා ගන්න ඕනේ. දැන් අංශයට අඟලකුත් ඉතිරි හැම කොටසකටම අංශයට හැර අඟල් භාගෙ බැගින් තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා මේ අංශ ඩාටයටත් මැහුම් වාසි තියාගන්න පුළුවන්. ඉතින් මම පෙන්නලා දෙන විදිහටම ඔයාලා මැහුම් වාසි තියාගන්න පහළ වාටියටත් ඔයාලට අඟල් එකක් වුණත් තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම වටේටම මේ කොටසට අවශ්‍ය කරන මැහුම් වාසි තියාගත්ත කියලා ඔයාලා හිතන්න. ඉතින් ඔයාලා රෙද්ද මත තියලා කපා ගන්නකොට තමයි මැහුම් වාසි තියලා කපා ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම කොලෙම හැම දෙයක්ම කියලා දෙන්න නිසා ඔයාලට මම මේ විදිහට වෙනම කොලයක කියලා දුන්නා. දැන් හොඳින් බලන්න අපේ වම් අත පැත්තේ බ්ලොක් එකත් මේ විදිහට අංශ ඩාටි ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මම ඒ කොටසත් මගේ ප්‍රධාන පතුරුමෙන් කපලා ඉවත් කරගන්නවා. දැන් මේ කොටසට අපි කොටස් 3ක් තියෙනවනේ අපේ ගවුමේ. මේ කොටසත් අර වගේම රෙද්ද මත තියලා මැහුම් වාසි තියා ගන්න ඕන. ඊට පස්සේ අපේ වම් අත පැත්තේ කොටසත් අංශ ඩාටය අපි ඕපන් කරගෙන
මේ විදිහට මෙහුම් වාසි තියා ගන්න ඕන අංශයට අඟලකුත් ඉතිරි හැම තැනටම අඟල් භාගේ තියාගන්න පුළුවන්. ඉතින් මේ කොටසටත් මේ මැද තියෙන කොටසටත් අපි වාටියට අඟලකුත් ඉතිරි හැම තැනන් වලටම අපි අඟල් භාගේ බැගින් තියා ගන්නවා. ඒ වගේ මතක තියාගන්න මේ කොටසටත් අපි අංශයට තියාගන්නකොට අඟලක් තියාගන්න ඕනේ. ඉතින් මොකද මේ දෙවෙනි කොටසෙත් අංශයෙන් භාගයක් ඉතිරි වෙලා තියෙනවානේ. එතකොට අංශයට හැම තිස්සෙම ඔයාලට අඟල් භාගයේ සිට අඟලක් දක්වා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේක මහලා ඉවර වුණාම කොහොමද අපිට දිස් වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන මගේ අංශ ඩාටේ මම මේක මේ විදිහට ස්ටේපල් කරගන්නවා. ඊට පස්සේ මේ දකුණු පැත්තේ තියෙන එකත් වම් අත පැත්තටත් අපි මේ විදිහට ස්ටේපල් ගහලා බලපුවාම අපිට ලස්සනට ත්‍රිමාණ හැඩයක් ලැබෙනවා. දැන් ඔයාලා මේක මහ ගන්නකොට මෙන්න මේ ආකාරයට එක උඩ එක තියාගෙන තමයි මහ ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කට් මාක් දාගන්නත් පුළුවන් කර්ව් ගතිය වැඩි තැන්වලදී. ඉතින් මේක ගොඩාක් නීට් වෙනවා ඔයාලා ලයිනින් දාලා නිර්මාණය කරගත්තොත්. ඉතින් මං හිතනවා ඔයාලට මේ ඉදිරිපස කොටස ඊටාම පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. දැන් මං කියලා දෙන්න යන්නේ මේ ගවුමට අදාළ පිටුපස කොටස. ඉතින් බුරුලක් රහිතව කරන මේ ගවුම ඔයාලා නිර්මාණය කරනකොට පිටුපස සඳහාත් පාවිච්චි කරන්න ඕනේ ඒ ගවුමට අදාළම බේසික් බ්ලොක් එක. ඉතින් ඉදිරිපසට ගත්තා වගේම පිටුපසටත් මම ගන්නවා ගවුමේ උස සඳහා අඟල් 34ක්. ඊට පස්සේ මේ විදිහට මම ඉන ඩාටය ට්‍රේස් කරගන්නවා. ඉතින් මෙතනදී ඉන ඩාටය ඔයාලට මහ ගන්න පුළුවන් සාය ඩාට් එක ඔයාලට අලවගෙන ඒ ලයින් හැඩය නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න ඔයාලා සිපර් එකක් දානවා නම් අඟල් භාගයේ සිට 8න් 3ක් මේ විදිහට කඳ කොටසනුත් සායි කොටසනුත් අඩු කරලා ඒ ගානම අංශයට නැවත දීලා මේ විදිහට හැඩය ඇඳ ගන්න ඕනේ. කර පළලින් අඟලක් වැඩි කරගන්නවා, කර ගැඹුරුනුත් අඟලක් වැඩි කරගන්නවා. ඊට පස්සේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා අඟල් භාගයේ සිට අඟල් 1.5ක් ඔයාලා අඩු කර ගන්නවා. දැන් මම මේ විදිහට සායි කොටස නිර්මාණය කරනකොට ඉන දක්වා රේඛාවක් ඇඳගෙන තියෙනවා. ඒ වගේම අංශයෙන් අඟල් භාගයක් හැඩ කරගෙන තියෙනවා. දැන් අපි මේ විදිහට වට කපා ගමු. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ සායි කොටසටත් ඒ වගේම කඳ කොටසටත් මෙහුම් වාසි තියාගන්නකොට ඇලේටම තමයි මෙහුම් වාසි තියාගන්න ඕනේ. නැත්නම් ඔයාලා මේ සිපර් එක අල්ලනකොට මේ හැඩ කරපු ඒ අපි අඩු කරගත්ත නටින් තුන එකකින් ප්‍රයෝජනයක් ඔයාලට ලැබෙන්නේ. ඒ නිසා නිසියාකාරව ඔයාලා මෙහුම් වාසි තියාගන්න ඕනේ. දැන් මම මේ විදිහට ඉන ඩාට් එක කපලා ඉවත් කරලා මගේ ඒ ලයින් හැඩය මම ලබලා දෙනවා මගේ පිටුපස සාය සඳහා. ඉතින් ඉදිරිපසට වගේම පිටුපසටත් මෙහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. මම කලින් කියලා දුන්නා වගේ. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මගේ වීඩියෝස් යාළුවොත් සමග ෂෙයා කරගන්න. ඔයාලගේ වටිනා කමෙන්ට් එක දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට ඉන ඩාට් එක මහලා ඔයාලගේ සාය ඩාට් එක ඉවත් කරගෙන මේ විදිහට ඒ ලයින් සාය හදාගෙන කඳ කොටසයි සාය කොටසයි ඔයාලට වෙන වෙනම මහගෙන මේ ගවුමේ පිටුපස නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ෂිපර් එකක් දානකොට ඉනට වඩා අඟල් 4ක් විතර ඔයාලා දිගට තමයි ෂිපර් එක දාගන්න ඕනේ. මොකද මේකට බුරුලක් රහිතව අපි නිර්මාණය කරලා තියෙන නිසා. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම යාළුවොත් එක්ක share කරන්න මගේ videos. ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් video එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.